හෙලෝ කට්ටිය කොහොමද මං අද ඔයගොල්ලන්ට මුලින්ම පටන් ගන්න යන්නේ virtual DJ tutorial series එකක්. virtual DJ කියන්නේ ලේසිම software එකක් DJ කරන්න ඉගෙන ගන්න තියෙන. මේ software එකෙන් ඔයා DJ කරන්න ඔයාට DJ machine එකක්වත් mixer එකක්වත් කිසිම දෙයක් අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට මේකෙන් DJ කරන්න පුළුවන් සම්පූර්ණයෙන්ම computer එක පාවිච්චි කරලා. මම ඔයාලට මුලින්ම කියලා දෙන්නම් මේ කොහොමද install කරගන්නේ කියලා ඔයාගේ computer එකට. ඒකට මුලින්ම අපිට යන්න සිද්ධ වෙනවා Google එකට ගිහිල්ලා අපි බලමු කොහොමද වැඩේ කරගන්නේ කියලා. මුලින්ම ඔයා යන්න ඕනේ Google එකට ගිහිල්ලා ඔයා search කරන්න ඕනේ virtual DJ මෙන්න මෙහෙම. මේක search කරාට පස්සේ ඔයාට හම්බෙනවා පළවෙනි web page එක www.virtualdj.com කියන මේ web එකෙන්. ඔයාට මේකට ගිහිල්ලා ඔයාට මේක තමයි official virtual DJ website එක. මෙතනින් ඔයා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඔයාට virtual DJ අලුත්ම software එක. latest software එක ඔයාට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයාට තියෙන Mac එකක් නම් Mac OS එකෙන් ගිහලා ඩවුන්ලෝඩ් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාට Windows PC එකක් තියෙනවා නම් මෙතන Windows වලින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මං ගාව නම් තියෙන Windows PC එකක්. ඒක නිසා මම Windows වලින් වැඩ කරන විදිය තමයි මේ වීඩියෝ සීරීස් එකේ කියලා දෙන්නේ. නමුත් Mac OS එකක් තියෙනවා නම් ඔයාට ඒකනුත් use කරන්න පුළුවන්. මොකද software එකේ තියෙන features එකම විදියයි. ඒකේ වෙනස් වීමක් වෙන්නේ නැහැ. හරි මං පෙන්නන්නම් කොහොමද Windows PC එකට මේක install කරගන්නේ කියලා. මෙතනින් ගිහලා මුලින්ම මේක download කරගන්න ඕනේ. මම මේක pause කරනවා මොකද මම ආපහු download කරගන්නේ නැහැ. මොකද මම මේක මේ වෙනකොටත් download කරලා computer එකට install කරලා තියෙන හින්දා. මේක ඔයා සාමාන්‍ය software එකක් විදිහට මේක උඩ දෙපාරක් double click කරලා මේක ඔයා සාමාන්‍ය software එකක් විදිහට මේක උඩ double click කරලා ඔයාට පුළුවන් සාමාන්‍ය එකක් විදිහට setup file එක install කරගන්න හරිම සරලයි. ඔයා install කරාට පස්සේ ඔයාට හම්බෙන්නේ මෙන්න මේ වගේ software එකක්. ඔයා first time install කරාට පස්සේ ඔයාට හම්බෙන්නේ මෙන්න මේ layout එකේ start කියන layout එක. මේ තියෙන latestම software එක 2021 release වුණ එක. ඔයාට පේන 2021 කියලා ඉන්නේ. මේ තියෙන අලුත්ම එක අලුත්ම latestම software එක. එතකොට මේ වීඩියෝ එක දැන් මේ වෙනකොට තියෙන latestම වීඩියෝ එක වෙනවා. එතකොට දැන් ඔයාලට පේනවා මෙතන start එක තියෙන්නේ කියලා. start එකත් එක්ක වැඩ කරන්න ටිකක් කියන්නේ මට නම් satis නෑ. හැබැයි start එකේ options ටිකක් ඔයා පේනවා ඇති ඔයාට අඩුයි කියලා. මං කියන්නේ ඔයා මේක දාගන්න ඕනේ pro version එකට. මේකට දාගත්තට පස්සේ ඔයාට හැබැයි ටිකක් වැඩ කෑලි වැඩි කියලා පේනවා. නමුත් මේකෙන් තමයි ලේසියෙන්ම අපිට DJ කරන්න ඉගෙන ගන්න පුළුවන් ක්‍රමය. මම මගේ track දෙකක් මුලින් load කරලා පොඩ්ඩක් DJ කරලා පෙන්නන්නම් කොහොමද කරන්න කියලා. ඊට පස්සේ මම ඔයාට A to Z කියලා දෙන්නම් වැඩේ කරන විදිය. මම මුලින්ම ඔයාගේ local music කියලා තියෙන තැන ඔයාට පේනවා මෙන්න මේ drivers කියලා එකක්. එතනින් ඔයාට පුළුවන් ඔයාගේ local disk වල ඔයාගේ music තියෙන තැන හොයාගන්න. දැන් මගේ music තියෙන්නේ මෙතන නිසා මම මෙතනින් පාවිච්චි කරනවා ඒක. මම මගේම music තමයි මේකට use කරන්නේ මොකද copyright අහුවෙන හින්දා ඔයාගේ music තියෙනවා නම් ඔයාට use කරන්න පුළුවන්. මේ තියෙන මං හදපු track දෙකක් මම මේකට පාවිච්චි කරනවා. මම මේකට use කරනවා මගේ track එකක් වෙන Nebula කියන track එකයි Psycho කියන එකයි. right Psycho track එක තමයි මේක. මම ඒක deck B එකට දාගන්නවා. Nebula track එක මම මේකට deck A එකට දාගන්නවා. ඔයාලට පේනවා ඇති මේ track දෙක දැම්මට පස්සේ මෙන්න මෙතන පොඩියට පෙන්නනවා 132යි කියලා. මෙතනත් තියෙනවා 132යි කියලා. මේ track දෙකම 132 කියන BPM එක. එහෙම නැත්නම් beats per minutes 132කට තමයි මේක යන්නේ. ඒතර මේ පැත්තේ තියෙන track එකත් ඒ වගේ. සමහරක් වෙලාවට ඔයා දාන වෙන track එකක් 128 තියෙන්න පුළුවන්. මම මේක දාගත්තොත් එහෙම මේ මෙතන ඔයාලට පේනවා ඇති 132 මේ පැත්තේ තියෙන නිසා මේ පැත්තට දාපේක ඔටෝමැටිකලි 132 බවට හැරුණා. හැබැයි මේ track එකේ BPM එක තියෙන්නේ 128යි. මම මේක ක්ලික් කරොත් මේකේ pitch එක ඔයාලට පේනවා ඇති පොඩ්ඩක් පල්ලෙහාට ගිහිල්ලා තියෙනවා 132ට හැදිලා තියෙනවා කියලා. මේක ක්ලික් කරොත් මේක 128යි තියෙන ප්‍රමාණයට එනවා. හැබැයි ප්‍රශ්නේ කියන්නේ deck A එකේ තියෙන track එකේ තියෙන bits per minutes එකේ ගානටම deck B එකේ තියෙන track එකේ bits per minutes එකත් ඒ ගානටම තියෙන්න ඕනේ. නැත්තම් ඔයාලට mix එක අවුල් වෙනවා. මේ දෙක DJ කරන්න එහෙම නැත්නම් mix කරන්න අමාරු වෙනවා.
ඒක නිසා ඔයාලට සිද්ධ වෙනවා මේක සින්ක් කරන්න. මෙන්න මේ සින්ක් කියන බටන් එක එබුවට පස්සේ මෙන්න මේකේ තියෙන ප්‍රමාණයට මේ ට්‍රැක් එක සින්ක් වෙනවා. එතකොට මේ ට්‍රැක් එක වාදනය වෙනකොට එහෙම නැත්නම් ප්ලේ වෙනකොට මේකේ තියෙන මේක පොඩ්ඩක් ස්පීඩ් අප් වෙලා තමයි මේකේ ප්‍රමාණයට ප්ලේ වෙන්න ගන්න. මම තිබ්බ ට්‍රැක් එකම ආයි දාන්නම්. ඔයාලට ලේසියෙන්ම මේ වැඩේ දැන් මෙතන සින්ක් එක ඔටෝ දෙන්න ඕනේ නැහැ. මෙන්න මේ සින්ක් කියන එක ක්ලික් කරලා ඔයාලට තියෙන ඔටෝ පිච් ලොක් කියන එක අරගන්න. ඒ වගේම මේ සින්ක් කියන එක ක්ලික් කරලා ඔටෝ සින්ක් ඔන් ප්ලේ එකක් දෙන්න. එතකොට මේක සින්ක් කර කර ඉන්න අවශ්‍ය නැහැ. ඔයාලට කෙලින්ම ස්පේස් බාර් එක ඔබ ගන්න ට්‍රැක් එක ප්ලේ කරගන්න පුළුවන්. මම ඒ වැඩේ මේ පැත්තටත් කරනවා. හරි ඕනේ දැන් දෙකම අපි අවශ්‍ය විදිහට සෙටින්ග්ස් හදාගෙන ඉවරයි. ඊළඟට ඔයාලට තියෙන මෙන්න මේ කී එක. මේ කී එක ඔටෝමැටිකලි කී මැචින් එකක් තමයි තියෙන්නේ. හැබැයි මේ සමහරක් ට්‍රැක් වල තියෙන කී එක චේන්ජ් වෙනකොට මේක කී එක පිච් එකෙන් පොඩ්ඩක් එහාට මෙහාට වෙනවා. එහෙම වුණාම සද්ද පොඩ්ඩක් අවුල් වැඩේ චාටර් වෙනවා. ඒකින්ද මේ ඔටෝමැටික් කී මැච් එක අයින් කරගන්න. අනිවාර්යෙන් ඒක අයින් කරගන්න ඕනේ. හරි දැන් දෙපැත්තම අයින් වෙලා තියෙනවා. මම මුලින් පෙන්නන්නම් DJ කරන ආකාර කිහිපයක් තියෙන. ඒ ආකාරයෙන් එක ආකාරයක් මම ඔයාලට පැහැදිලි කරන්නම්. හැබැයි මේ ආකාර ඔයාලට මේ මම කියන දේවල් අදාළ වෙන්නේ ඉලෙක්ට්‍රොනික ඩාන්ස් මියුසික් වලට විතරයි. ඔයා වෙන බීට් දාලා එහෙම DJ කරන්න බලාපොරොත්තු වෙනවා නම් මම ඒවත් ඉස්සරහට කියලා දෙන්නම්. මම මේ දැනට මේක කියලා දෙන්නේ EDM කරන අයට විතරයි. එහෙමයි කියලා ඔයා මේක බලන්න නැතුව ඉන්න එපා. මේකෙන් ඔයාලට බේසික් අයිඩියා එකක් කොහොමද ගන්න පුළුවන්. දැනට මම මේක කියලා දෙන්නේ EDM කරන අයට ස්පෙෂලි. ඊට පස්සේ මම අනිත් අයටත් සාමාන්‍යයෙන් සාම්පල්ස් යූස් කරලා සින්දුවකට සාම්පල් එකක් දාලා ඒ හදන විදිය මම ඒවත් කියලා දෙන්නම්. දැනට අපි බලමු පොඩ්ඩක් බේසිකලි මේක කොහොමද කරන්න කියලා. මම මුලින් මගේ ට්‍රැක් දෙක දෙපැත්තේ තියෙන ට්‍රැක් දෙක ප්ලේ කරලා පෙන්නන්නම්. හරි මේ තියෙන මගේ ඩෙක් A එකට දාගත්ත ට්‍රැක් එක. මම පොඩ්ඩක් ට්‍රැක් එක ඉස්සරහට අරගෙන පෙන්නන්නම් මේ හැරෙන්න. මේ දෙන ඩ්‍රොප් එක ට්‍රැක් එකේ. මේ දෙන ඩ්‍රොප් එක. right. මේ ට්‍රැක් එක සාමාන්‍ය EDM ට්‍රැක් එකක් යන ක්‍රමයක් තියෙනවා. තප්පර 30ක් ගිහිල්ලා තප්පර 30න් ට්‍රැක් එක ඒ කියන්නේ නතර වෙලා එතනින් බිල්ඩ් එක පටන් අරගෙන සමහරක් ට්‍රැක් යනවා. මම මේ කතා කරන්නේ 128 BPM එක තියෙන ඒවා ගැන. දැන් මෙතන 132 නේ තියෙන්නේ. ඒකින්ද පොඩ්ඩක් මිනිත්ස් ගාන තප්පර ගාන හෙට මෙහෙට චේන්ජ් වෙනවා. සමහරක් ඒවා තප්පර 30න් ස්ටොප් වෙලා බිල්ඩ් එක පටන් අරගෙන තප්පර 45න් පටන් ගන්නවා ඩ්‍රොප් එක. සමහරක් ඒවා තප්පර 30න් නතර වෙලා පළවෙනි විනාඩියෙන් පටන් ගන්නවා ඩ්‍රොප් එක. ඒ විදිහේ විවිධ වෙනස්කම් තියෙනවා. අපි බලමු කොහොමද මේක කරන්න කියලා. මම ඕගොල්ලන්ට පෙන්නන්නම් මගේ ඩ්‍රොප් එක මෙන්න මේ හරියෙන් අන්තිමට ඉවර වෙන තැන මම තප්පර 30ක් බීට් එක ප්ලේ වෙන්න තියලා තියෙනවා. ඒ ප්ලේ වෙන තැනින් මම මේ පැත්තේ තියෙන ට්‍රැක් එක ස්ටාර්ට් කරනවා. එතකොට මේ දෙක අතර මික්ස් එකක් වෙනවා. මම පෙන්නන්නම් කොහොමද ඒක වෙන්නේ කියලා. ඔයාලට තියෙන මුලින්ම මෙන්න මේ A ට්‍රැක් එක සිලෙක්ට් කරලා ඩ්‍රොප් එක ඉවර වෙන තැනට ගිහිල්ලා බීට් එක පටන් ගන්න තැනින් මෙන්න මේ ට්‍රැක් එක ප්ලේ කරන්න. අපි බලමු මේ බීට් එක ඉවර වෙන්නේ කොහොමද කියලා වේව් එකෙන් බලතහ අපිට ඒක. බීට් එක ඉවර වෙනවා මෙන්න මේ හරියෙන්. මේන් ඩ්‍රොප් එක ඉවර වෙනවා. ඩ්‍රොප් එක ඉවර වෙන තැනින් මම මේක තියනවා. අන්න හොඳට බලා ගන්න ඔයගොල්ලෝ කොහොමද කරන්නේ. හරි ඩ්‍රොප් එක ඉවර වෙන්නේ මෙන්න මෙතනින්. ඩ්‍රොප් එක ඉවර වෙලා මෙතනින් එහාට පොඩි බීට් එකක් එක්ක මගේ ආපහු ඩ්‍රොප් එක පොඩියට ඩ්‍රොප් එකේ තියෙන මෙලඩි එක චුට්ටක් වැදිලා මෙතනින් එහාට සම්පූර්ණයෙන්ම යන්නේ බීට් එක විතරයි. මම මෙතනින් බීට් එකේ මෙන්න මේ ටිකෙන් මම පෙන්නන්නම් කොහොමද කරන්න කියලා. මම මේ පැත්ත එක සිලෙක්ට් කරලා මම මෙතනින් පොඩ්ඩක් චුට්ටක් ඉස්සරහට නම් ප්ලේ කරලා මේ ට්‍රැක් එක ආපහු ප්ලේ කරනවා. මේ ක්‍රොස් ෆේඩ් එකෙන් මට ක්‍රොස් ෆේඩ් එක උගන්වන්න අමතක වුණා. මේ මෙන්න මේකෙන් වෙන්නේ දැන් ඔයා මේක මැද්දට තිබුණොත් එහෙම මේකේ සද්දේ දෙක එක තැන තමයි ඇහෙන්නේ. කියන්නේ එකම ළඟ. ඔයා මේක A පැත්තට කරොත් එහෙම B සවුන්ඩ් එක එහෙම නැත්නම් B ඩෙක් එකේ තියෙන සද්දේ පොඩ්ඩක් අඩු වෙලා ගොඩක්ම අඩු වෙනවා මෙහෙම කරාම. B ඩෙක් එක සම්පූර්ණයෙන් අඩු වෙනවා මේ පැත්තට කරාම. ඒතර A ඩෙක් එක විතරයි ඇහෙන්නේ. මේ පැත්තට කරාම ඔයාගේ B ඩෙක් එක විතරයි A ඩෙක් එක ඇහෙන්නේ නැහැ. මේ හැරෙට ගත්තාම A ඩෙක් එක ටිකක් ඇහෙනවා. ඒ වගේ තමයි මේක තියෙන්නේ. එතකොට අපි බලමු මේ දැන් A ට්‍රැක් එක ප්ලේ කරලා B ට්‍රැක් එකත් එක්ක මික්ස් කරන්න. මම මේක පොඩ්ඩක් මේ හැරට අරගන්නවා.
මම මෙතනින් ප්ලේ කරනවා. හරිද? ඔයාලට පේනවද දැන් මේ දෙක එකට සමානව යනවා කියලා බීට් එක. මම මේ ක්‍රොස් ෆේඩ් එකෙන් පොඩ්ඩක් B එක පැත්තට අරන් යනවා. දැන් ඔයාලට පේනවද ට්‍රැක් දෙක එක ළඟ යනවා. දැන් අතරම ඔයා දැන් මේ DJ කරන එක තමයි කරන්නේ. දැන් අපිට මට තියෙන්නේ එහා පැත්තට හිමීට මේක B එකට අරගෙන යන්න. දැන් ඔයාලට පේන්නේ නැති ඩෙක් A එකේ තිබිච්ච ට්‍රැක් එකෙන් ඩෙක් B එකට මාරුන විදිහ. ඒ විදිහ ස්මූත්ලි කරගන්න එක ක්‍රමයක් තමයි මම මේ දැන් කියලා දුන්නේ. හරි. අපි බලමු තව ක්‍රමයක්. ඒකෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ බීට් එකේ ට්‍රැක් එකේ බිල්ඩ් එක පටන් ගන්න තැනින් අනිත් ට්‍රැක් එකක බිල්ඩ් එකත් එක්ක මික්ස් වෙලා ඒ කියන්නේ A ට්‍රැක් එකේ බිල්ඩ් එක ස්ටාර්ට් කරන තැනින් ගිහිල්ලා B ට්‍රැක් එකේ තියෙන ඩ්‍රොප් එකට එන්නේ කොහොමද කියලා. මුලින් අපි හොයාගන්න ඕනේ ඒකට අපිට පාවිච්චි කරන්න සිද්ධ වෙනවා මෙන්න මෙතන තියෙනවා hot queues කියලා එකක්. අපිට hot queues දාගන්න සිද්ධ වෙනවා මේ වැඩේ කරන්න. එතකොට අපිට මේකේ හොයාගන්න වෙනවා බිල්ඩ් එක තියෙන්නේ කොහෙද කියලා. බිල්ඩ් එක ස්ටාර්ට් වෙන්නේ කොතනින්ද කියලා. මෙන්න මෙතනින් තමයි බිල්ඩ් එක පටන් ගන්නෙ. මේ තියෙන වේව් එක මෙන්න මෙතනින් තමයි බිල්ඩ් එක පටන් ගන්නෙ. මේ තියෙන බිල්ඩ් එක. right. බිල්ඩ් එක මම මෙතනින් ගිහිල්ලා hot queue එකක් දාගන්නවා බිල්ඩ් එක පටන් ගන්න තැනට. මෙන්න මෙහෙම මෙතනින් තියලා මම මේක මෙතනින් දාගන්න hot queue එක. ඒතර මට පුළුවන් මේක මෙහෙම ස්ටාර්ට් කරන්න. right. ඔන්න මම බිල්ඩ් එක දාගත්තා. ඊට පස්සේ මම කරන්නේ මේ පැත්තේ තියෙන එකෙත් බිල්ඩ් එක හොයාගන්නවා. බිල්ඩ් එක හොයාගත්තා. මෙන්න මෙතන තමයි බිල්ඩ් එක තියෙන්නේ. මෙන්න මෙතන sorry බිල්ඩ් එක තියෙන්නේ මෙන්න මෙතන තමයි බිල්ඩ් එක තියෙන්නේ. මෙන්න මෙතන තියෙන්නේ. හරි. ඔය තියෙන බිල්ඩ් එක. හරි. මෙතනින් අරගෙන මම මේකටත් දාගන්නවා hot queue එකක්. මෙන්න මේ විදිහට දාගන්නවා. දැන් ඔයාලට පේන්නේ නැති දෙපැත්තෙම hot queues දෙකක් use වෙනවා මේකේ. මං කරන්නේ දැන් මේ ට්‍රැක් එකේ ඔයා මෙතනින් ගියාට පස්සේ මේකේ අපි බලමු පොඩ්ඩක් මේකේ queue එක කොහොමද හරි ඊට පස්සේ මේකේ යනවා right මම දැන් කරන්න යන්නේ මේ පැත්තේ ට්‍රැක් එක මෙතෙන්ට වෙනකන් ආවට පස්සේ ඒ කියන්නේ මෙතන බිල්ඩ් එක වෙනකන් ආවට පස්සේ මේ බිල්ඩ් එකට මේ පැත්තේ තියෙන ඩ්‍රොප් එක එකතු කරන්න යන්නේ. අපි බලමු කොහොමද කරන්න කියලා. මම මේ හැරින් ප්ලේ කරගෙන එන්නම්. ඊට පස්සේ මට කරන්න තියෙන්නේ දැන් මේ දෙකම එකට සින්ක් වෙලා තියෙන හින්දා ප්‍රශ්නයක් නැහැ. මේ පැත්තේ queue එක මම තැන බලා ගන්න තමයි මේක මෙහෙම දාගත්තේ. මේ queue එකට ලං වෙනකොට මට තියෙන්නේ මෙන්න මේ queue එක ප්ලේ කරන්න. අපි බලමු කොහොමද කරන්නේ. මෙන්න මේ විදිහට ප්ලේ කරලා හදිස්සියක්වත් සින්ක් වුනේ නැති වුණත් මේ සින්ක් එක ඔබන්න ඕනේ. දැන් මෙහෙට අරගෙන යන්න තමයි තියෙන්නේ. හරි. ඒ විදිහට සින්ක් කරන්න පුළුවන්. නමුත් අර මේකේ ඩ්‍රොප් එක පටන් ගන්න එක පොඩ්ඩක් ලෝ එකෙන් එන හින්දා ඒක පොඩ්ඩක් වැඩි ටිකක් චාටර් වගේ ගතියක් තියෙනවා. මගේ මේ ට්‍රැක් එකේ මෙන්න මේ හරිය තියෙන බිල්ඩ් එක මම හිතනවා ඒකට වැදගත් වෙයි කියලා. ඒකෙන් ක්වොලිටි එකක් එයි කියලා. බලමු මේ හරිය පොඩ්ඩක්. හරි. අන්න ඒ වගේ බිල්ඩ් එකකින් එනවා නම් තමයි ඒක ගොඩක්ම මැච් වෙන්නේ. ඒක වෙන්නේ ගොඩක් මේ විදිහට එනවා. මෙතනින් අපි බිල්ඩ් එකෙන් පටන් right දැන් අපි ආපහු දාලා බලමු මෙහි
ඔයගොල්ලෝ සාර්ථක විදිහට ඔන්න DJ කරන්න ක්‍රම දෙකක් ඉගෙන ගත්තා. මම තවත් ක්‍රමයක් ඔයගොල්ලන්ට ඉදිරියේදී කියලා දෙන්නම්. මම හිතනවා ඔයගොල්ලන්ට පැහැදිලි වෙන්නේ නැති කියලා. දැන් ඔයගොල්ලන්ට ඕනම EDM track එකක් දැන් remix DJ කරන්න පුළුවන් කියලා මම හිතනවා. මම ආයෙ මතක් කරන්න කොහොමද කරන්න කියලා. පළවෙනි එක තමයි පළවෙනි ක්‍රමයේ විදිහට මම ඔයගොල්ලන්ට කිව්වේ පළවෙනි drop එක ඉවර වෙන තැනට අපි තියෙනවා එහා පැත්තේ පටන් ගන්න track එකේ ආරම්භක තැන. ඒ කියන්නේ පළවෙනි drop එක ඉවර වෙලා ඒකේ beat එක පටන් ගන්න තැනට වා deck B එකේ තියෙන එහෙම නැත්නම් අනිත් පැත්තේ තියෙන track එක start කරන්න ඕනේ. එතකොට මේ දෙක අතර සම්බන්ධයක් ඒ කියන්නේ mix එක හරියටම ඇවිල්ලා මේ wave frame වලින් kick එක පිහිටන විදිය හරියට බලා ගන්න. හරියට හිටියේ නැත්නම් ආපහු sync කරන්න ඕනේ. එහෙම කරලා යනවා. ඊට පස්සේ build එක track එකක build එක පටන් ගන්න තැනින් අනිත් track එකේ build එක එකතු කරලා දෙක එකට mix කරන්නත් පුළුවන්. ඒ විදිහට කරන්නත් පුළුවන්. මේ සරල දෙකක් තමයි මම කියලා දුන්නේ. අපි තව එකක් ඉස්සරහට එන වීඩියෝ එකකදී බලමු. එහෙනම් සුබ දවසක්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. මතක ඇතුව මගේ channel එක subscribe කරන්න. ඒ වගේම මෙහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එතකොට මම දාන වීඩියෝ එක ඔයගලන්ට ඉක්මනටම බලා ගන්න පුළුවන්. Thank you.